Mungkin dan mengalahkan wang dengan hal ini. Ah, ya, sangat ada di mahal ni. Nilpa ada ini tu. Sepanggal ini tapi nilpa tu. Hey. Nah, ini tu dia lah. Mungkin kita orang ini orang ini bukti tak. Ini tak nilpa tu sendiri tu. Mana dulu kata? Unna ni nilpa tu, ni unna ni kalupa. ये बना खाली ये हम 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 ये बना खाली ये ह
මොගලන් මහරහතන් වහන්සේ කියලා කියන්නේ කවුද ඉස්සර දැනගන්න කවුරු? බුදුහාමුදුරනේ බුද්ධීත ශ්‍රාවකයා. මෙවලි ශ්‍රාවකයා. අද කවුද මේ දෙවියන්? පළවෙනිය තමයි සින්නත් සාරිපුත්‍රයන් වහන්සේ. ප්‍රඥාවන්ත නතර අග්‍රස්ථානයේ ධර්ම සේනාධිපති. දරියුත් මහරහතන් උන්වහන්සේ ගුණ සම්මත යක්මන්. ඊළඟ විදිහ කොහේද? මොගලන් මහරහතන් වහන්සේ. මහා රුගලණන් වහන්සේ ධර්ම පුරෝහිත ඉර්ධිපද නතර අග්‍රස්ථානයේ උන්වහන්සේ හා ඉර්ධියේ සමානෝනේ මේ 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 සමාන හා වැඩි උනේ කවුද? අවුරු විතර තථාගතයන් වහන්සේ විතර. අනේ කිසිම ආතන වහන්සේ කියන උන්වහන්සේ ඉර්ධිය පාන්න ඉර්ධිම ඉර්ධිය පානන්නේ ඉර්ධි ඉර්ධියෙන් කියන්නේ ඒක දේවල් කරන මැජික් වගේ දේවල් කරන උදින් යනවා වියින් යනවා උදිනවා පොළොවේින් ගින්න එනවා මේ මහා පොළොව අතට ගන්නවා උන්වහන්සේගේ බලයේ කොතරද කියනවනේ තාම දිවලෝකෙට ගිහින් වැඩි උන්වහන්සේ බුදුහාමුදුරුත් සතරේ ගන්නේ දිවලෝකෙට වැඩි යන දිවලෝක නඳුන්නේ බුදුහාමුදුරු රැටින සතරේ ගන්නේ බුදුහාමුදුරු දිවලෝකෙට වැඩි කියලා සතරේ මේ විද්‍යෝත්සාහය කියලා කියන සතරේ යන මාළිකා ඉතින් ඒකේ ඉන්නේ සතරේ යන වැඩ කරගෙන ඉන්නවා ඊළඟට ස්වාමීන් වහන්සේ කතා කරන්නේ ආ බුදුන් වහන්සේ කතා බුදුන් වහන්සේ එතන බලනවා මේ කකුලේ මාපක නැගින්නේ පොඩි කක්කුවක් දැන් සම්පූර්ණ පිළිවෙත් පහයි ඉතින් පහ බෙදන්න පටන් ගන්නවා මේ විදියට කකුලේ පහල බලන දේ කොහොමද යන්නේ ඉන්නේ කියලා ඉතින් පහ කක්කලිය ගැන විදලෝක නොක්කා එයාගේ මා පොඩි මානේ ආන්නේ ඒ විමාන වස්තු උපකරණේ මහානගර තේරි කවු ගණන් ලොකුයි ඔය කියන විමාන. සක්සුවේ යන විමානේ පොඩි විමානයක් වෙන්නවද? ගවු ගණන් ලොකුයි. යටන්න 16 කොත්තද කියලා කියද? දෙදරුන් ගෑවුරු ඉඳලා පාය. මේ මොකද? අපේ වාපට ඉඳි පොඩි කට්ටු වර්ධන. ඒ තරම් යුද්ධ සම්පන්න වෙනවා. උන්වහන්සේ නවල තුකිය වැඩ ඉන්නකොට ඔරු ටිකක් කැරිලා මතක කරලා. ඔරු මරණාලය ගැන උන්වහන්සේ කුටි වටකලා කැලේ. උන්වහන්සේ ඉතල ඔරු ටිකක් වට කරගෙන ඉන්නවා. මේ වට කරගෙන හේතුව තමයි මම උන්වහන්සේ හේදිය පහල රිංගුරු ගොඩා බුදුදහම ලම්බ කරනවා. ඒ දුර ධර්මාවෝරේ ලබා දෙනවා. මේක ලොකු ප්‍රශ්නයක් අනිත් කාරණා ආරයන්ට. අන්‍යාගරු කියන්නේ. අන්‍යාගරු කියන්නේ මොකද? කනේ මේ කලු මහල ඉන්නකම් මේක හරියන්නේ නැහැ. කලු මහල ඉඳලා උන්වහන්සේ අපතන අනිත් කාරණා. මේ කලු බුදු මහල මම කියන්නේ එන මගේ කලු එක අර සද්ධාව නිසා නිල්පටින් යන්නද තියෙන්නේ පොරු හරි නිසා නෙමෙයි මේ කියන්නේ මේ තමයි ගමද ඊළඟට මොකද මරන්න ඕනේ නේද පොරු තොරන්ද කිව්ව අර ආවන් තමයි නේද මේ කරද්දු පොරු හරි ඔරු වටකල් දෙන්නේ දැන් මම මරන්න හැදන්නේ මුන්දේ පාප කරන කරන්නේ දෙන්න බෑ යතුරු හිලේ නිංගල ගියා කුඩා ශරීරයක් මවාගෙන යතුරු හිලේ නිංගල ගියා ඉතින් මේක හොලා ගන්නාර කලන්දර දෙයක් නේද උනාද දෙවියනෝ හෙට ගාව නදන් නේද ආයි වටකල් ඇවිල්ලා දෙවියනෝ හෙට සිංගල් ගියා
බලනකොට ආයෙම වැඩ කරා. ඒලා උන්වහන්සේ දළුව මොකක්ද මේ දන්නේ නේ. මොකක්ද මේ වෙන්නේ? ඇයි මේ පොරු මෙච්චර ගන්නවා ඇවිල්ල? මේ ඉන්නේ. දැන් තුන්වෙනි වතාවක් මට ගහන්න බලන්නේ නේ. අනේ බලපෙනා. උන්වහන්සේ දැක්කා. මම බුද්ධ කාලක ධර්ම පුරන්න ඉස්සෙල්ල. ඒ කියන්නේ අග්‍රස්ථාවක තනතුරු සඳහා පෙවුම් පුරන්නත් ඉස්සෙල්ල කාලේ. අම්මා තාත්තා දෙන්න. අනුර නිවාසය දෙන්නේ කිව්වා. උන්වහන්සේ අම්මේ තාත්තේ අනුරයි. බොහොම ආදරෙන් නමෝපස්ථාන කරගෙන හිටියා. ඒ නිවෙලා ගිනාව ගැන්නේ. මේ ඇයි බොහොම ආදරෙන් මෙලකට පළවෙනි දවසේ ගිය උපස්ථාන කළා. ඊනවද මොකද මේ මතලෑවෝයි මේ කරුමේ කරන්න මේ අම්මිය වෙනද මම හැමදාම හල ගන්න සම්බුදු කියන්නේ බලනවා මේ විකාරයන්නේ ඔන්න ඉන්න මරලා දාමෝයි ඉතින් ඉවරනේ නැති අර්ථහරන්නේ නැති පාය මේ සුන්ගේ මේ තරම ධර්ම වෙන අද ඉස්සෙල් ගහලා මරන්නේ මේ මෙල බලලා මොකද තොලන අලන්තරී පාප කර්ම කරක ඒ කාර්යය මතකද මේක ඔක්කොම මෙදි ඉවරද තානි අම්ම දුක් විඳිනවා අරගෙන අන්නේ අම්මේ අපිට හොරු ගහනෝ හොරු ගහනෝ ගේ කෑනද අර අම්මගේ තාත්තාගේ දෙන්නත් විදිහට කොල්ල පිළිවෙල හැමදේම. ආරම්භයේ පාපකරු දෙකක් කළා මම නෙරුව පියාදරු. ඒකට අවීචන නරකාදී අන්ධ දුක්. මේ සකොට මේ මුගලන් මහ රහතන් වහන්සේ වෙන්නේ කියලා හිතනවා කියන්නේ. දැන් ඔබයි සම්පත්. ඉතින් ඉන්නක. ඔබයි කොළඹ වල කරලා තිනවා. ඒක ඔබට ඊපොයි කියන්නේ. ඒවා ඉන්නවා කි නැත්තම් මොකද කරන්නේ ඉක්මනට නේද ඉක්මනට නේද නැත්නම් ඒවා කන්න වෙනවා කොයි විදිහට ඒ ගෝම්බෝල් ටයිල කෑලි ඉස්සර ඒ පොඩි පොඩි ගොනක් තමයි පොඩි පොඩි අවදි වෙනවා ඉන්නේ මොකද එකක් කර ගන්නවා නැති මව 1000 වෙලාවකට ඉන්නේ ඉන්නේ ඕක ගලන අවි කිම නරකාගේ දුක් විඳලා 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 ආවිදියා ආයි මොනසුල අංගු කියලා දැන්නේ උත්තමත්වයට පත් වෙලා අරහත්වයට පත් වෙලා සතරගතයන් වහන්සේ දෘෂ්ටික ශ්‍රාවකය වෙලා අපි තනතුරක ඉන්නේ දෘෂ්ටික ශ්‍රාවකය වෙලා තුමාට දැක්ක මේ කොළනේ පරිසම් දෙන්න යන්නේ කොච්චර කරත් මට මේකෙන් දේරෙන්නේ නැහැ තුමාට ඒක කියලා අර සොරු අර දොර කඩාගෙන ඇවිල්ලා උන්වහන්සේ ඇට කෑලි කෑලි යනකම් පොළොවෙන් ගාලා තියෙනවා ඇට කෑලි කෑලි යනකම් ගහලා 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 මේ මේ ඇට කෑලි කෑලි වලට කැඩලා ගහලා නගර පිළිකල යන්නේ උන්වහන්සේ අරහත්ත්වයේ බලේ අර ශරීරයත් ඇදගෙන රජිලෝ කියන බුදුහාමුදුරන් සංඝයා වහන්සේලා පොව මාදරේ කෙනෙක්. ඒ විදිහට උත්තරු දෙන්නේ. අල්ල කල්ලගේ හොරු ටික. මහා මල්ල බල. මේ හොරු ටික කතරු මොකක් මේ සමාජ කෙලුම් දීදී ඉන්නේ තරමුරු ගැට මේක අවුනා. අල්ල කතරු ටික ඔක්කොම. අල්ල ගේනෙල දුන්න තනු. මේ දක්වා පොළවේ ජීවිතලා ඇතුම් දැදපු නගුලෙන් පීසා කන්සුව බෙරි කරල යන්න මුද ඒ තරන් දරු දනු වර්ද
ඒ හදලා වෙනවද? ඒ හදලා වෙනවද? සතු කාර්යයක් විදිහට වෙනවද? වෙනවා වෙනවා වෙනවා. කියලා දෙන්නේ. ඒක තමයි නේද රටා පෞද්ගලික. මේ සබඳතාව උල්ලංඝනය නීති උල්ලංඝනය කරන බුදුහාමුදුරුවෝ නැත්නම් මේ ඕක ඔය ගැන මට පොඩ්ඩක් ගොම්මේ අහන්න මේ කියන්න තමයි ඔය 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 සම්බන්ධ ඇතුම් බැලපු නබුනේ සීසාල් මෙතුව බෙලි කඩල යන්න මොකද මෙතන බුදුක පොලිවේ දීස් කරලා දෙන්නේ නැහැ ඇතුම් බැලලා ඉන්නේ නබුනේ ඉරයි නේ අපත් අපෙන් නබුනේ ඉරයි ඇර ගන්න බැරුව කවුරු නැරෙන්නේ ඇතුලේ නැරෙන්නේ නබුනේ නේද කෑලි කෑලියෝ කියන්නේ අපතේ කෑලි බෙලි කෑලි නේද ඕක බුදුහාමුදුරන් ආරංචි බුදුහාමුදුරුවෝ අපින්වත් මහරජා කොරු මෙච්චර දරුදුනේ කොරු නිම වරදක් නෙමෙයි මෙතන මුගලන්ගේ වරදක් මුගලන් තමයි මුගලන් කරන මහා පාප කර්මය තුන පදිනම් වෙන තමයි කොරු මෙච්චර දරුදුනේ ඒක නිසා ඔය දඬුවම නිහින් කරන්නේ කියලා බුදුහාමුදුරුවෝ කියන මාතලා මේ ගනුදෙනු නෙමෙයි තියෙන්නේ එතනින්ද දෙහිංගර ගෞරවයෙන් නෙමෙයි තියෙන්නේ කව කතාව මේ හැම කතාවෙම ඔබ අවබෝධ කරගන්න නැත්නම් ඔබ නිකන් මහා කුසියේ පෙරලපා මේ වරණි ඔක්කොම ආලගෙන ඉන්න ආයි පන්නලයි කියලා පටන් ගන්න උත්සාහ කරන්නේ ඒකේ මනුස්සයන්ට හැමෝටම අල්ලපු ගෙදර එකාට ගෙදර ඉන්න එකාට අම්මට තාත්තට අයියට අක්කට පරණ ජීවිතේ පරණ ගන්න එපා අද රීබර්ත් එක ගන්න යාරම අවබෝධ කරගන්න තථාගතයන් වහන්සේ ශ්‍රාවක දරුවෙක්ලා උත්සමත්වයට පත් වෙනවා මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ ගැන අහලා තියෙනවා නේද මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ ගැන මම හරිම කල්ලාගත සාකච්ඡා දෙයක් සුපර්මෑන් ගැන අහලා තියෙනවා අපේ ඉන්නේ සුපර් හීරෝස් ගැන අහලා තියෙන අපේ ඉන්නේ ඒ උත්තරය ගැන දන්නේ නැති මහා වාදන අම්ම තාත්තා දන්නේ නැති නිසා දරුවෝ කොහොමද තාත්තා ඉතලේ පන්සලේ ඉන්න ආන්දරේ ගැන අපේ හාමුදුරුවෝ මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ චරිත කතාව ගැන කියනවා උන්මාදින ගැන දන්නේ නැති මේ යන්නේ ගමන නැති වැඩක් තියෙනවා. අද කාර්ය මුත්‍රයන් වහන්සේගේ ගුණ සිහි කරන මත පුදුමාකාර ශ්‍රද්ධාවක් මේ හිත දෙන්නේ. ඒ ශ්‍රද්ධාව මෙච්චරයි කියලා කියන්නේ. අපරිමිත ශ්‍රද්ධාවක්. අපරිමිත ශ්‍රද්ධාව. එතෙන් දෙන්නේ. උන්වහන්සේ ගැන හොයාගෙන හරි කියවන්න. නැත්නම් ඔය ජීවිතේ නැති වැඩක් නැහැ. ඔය ඇත්තට මොකටද? මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ රූපෙන් බුදුහාමුදුරුවෝ වගේ එක පාත්‍ර දෙන්න එක දැනෙන්නේ නැද්ද සඳුන ගන්න බෑ කවුද බුදුහාමුදුරුවෝ කියන්නේ කියලා දෙවිස් මහා පුත්‍ර ලක්ෂ්මී රාමයා කියයි. ඒ තරම් එක වගේ දුක. පර මහා වාස මහා රහතන් වහන්සේට බොහෝම නිර්ණත කමින් කුරුපෝසමේ හිටපු උපාසිකාවක් හිටියා. වයසට අමු කෙනෙක්. පුත්‍රක් මේ හේ උන්වහන්සේට අපි පස්සාන කරා. හැමදාම ඒ අම්මා මොනවද කියාවේ ඉන්නවා උන්වහන්සේ පානවලදී උන්වහන්සේට පූජා කරා. නවහක් මෙහෙල මේ ආච්චියම දැක්කා කෙනෙක් වඩිනවා මේ භාගවත් මහ රහතන් වහන්සේ වඩිනවා කියන විතාවින ගෙදර හරියටම තිබ්බ එක කැවුම ඒ කැවුම අර පාත්‍රයට පූජා කරා අර අපහාමුදුරුවෝ රැදියා
ආයේ පිටපස්සේ අර වගේ මහාමිරු කෙනෙක් එනවා. මෙයා හිතුවා අයියෝ මම මේ වෙන කෙනෙකුට මේ දීලා තියෙන වෙන ආමිරු කෙනෙක් නෙමෙයි මගේ නෙමෙයි ආරහ අමිරු දැන්නේ ඉන්නේ. දුරේ දුරේ ඉය ආරත කවුද මේ ඉස්සරහා නැදින්ද? බුදුහාමුදුරුවෝ. දුරේ දුරේ ඉන්න සතුන්නේ ආමිරු හාවලේ පොඩ්ඩක් ඉන්නවා මැරදි ධර්මේ ධාරණ දෙන්නේ කියලා. ඔය කැවුමා පව් දෙන්නේ කියලා ඉන්නවා. ඒ වෙලාවේ බුදුහාමුදුරුවෝ මොකක්ද කළේ? මේ කතාව මේ තිස්සල අහලා තියෙන නැති. නමුත් මේ ටික අහලා නැති වෙන්න ඕනේ නේ. මොකද හරේ නෙමෙයි මේ කියන්නේ. සත්‍ය මේ කියන්නේ. අර දුර්මියක් නේ. ඒ වෙලාවේ බුදුහාමුදුරුවෝ කියනවා. මේ ලෝකේ මම තරම් දාන දීපු කෙනෙක් නෑ. දාන පාරමිතාවන් පිරුවනගේ පිරිපු අතර අග්‍රස්ථානයේ මම. ඉතින් මේක අද මෙයා මගේ මේ දීපු දානේ ආපහු ගන්නේ. මේ සාරා සංගයේ කල්ප ලක්ෂේතද බර් හැරදක ප්‍රමාණයක් මේ ගෑන් විස්ති නන්න බුදුහාමුදුරුවෝ දන් දීල එහෙම ඒ ගෑනු කෙනාගේ දානේ බුදුහාමුදුරුවන්ට කියන්නේ නෑ. උන්වහන්සේ මොකද කළේ? අපේ ක්‍රියාවක් කළා. අනෙකුත් ආහාර නොපෙනීවා ඇවුම විතරක් කෙනේ යන්න දෙනවා. එයා පාසල් බැලුවා කැම විතරයි තියෙන ගත්තන්. අරගෙන ගිහින් කාස්ට මහලා කරනවා ගැන මෙදු උන්වහන්සේක දැක්කා. මම නිසා වගේ හෘදේරයන් වහන්සේට වෙච්ච අපාහය කියලා එතනින් පස්සේ උන්වහන්සේ ආරල්ලි ගතුන්නා. උන්වහන්සේ අයි වැඩි කතාගත දෙන්නවා ලිපෙන්නේ ඒක ලොකු කතා ඇන්ඩින කතාවෝ කියන්න දෙරන්න පිරිමිණීගෙන වචනය කතා කරන තරම් මම තම ශක්තිමත්. දීලා ඒ හැම දේම කරනවා. දීගමන් ක්‍රියත් කරලා දීලා කන්නා කිත්ත කියලා
ඔලන දීමෝනේ ඔක්කොම ළඟින් ගෙනත් කියලා. ජාතිය දෙවි මොකද කියන්නේ? මේ කිසිම ජාති දෙයක් නැහැ. ආරම්භක උනේ ජාති ඔක්කොම එකයි. බුදුදහම තමයි ඕකටම තියෙන්නේ. හැමෝම තියෙන්නේ බුදුදහම. බුදුහාමුදුරුවෝ ඕලන්ටයි කියලා ඉඳන් එපා. මේ බුදුහාමුදුරුවෝ කාර්ය දෙයිදී. මේ විස්තරේ. මේ විස්තරේ වශයෙන් ඇනේ බාවාගේ ඉන්නලා නිල කල්පසන්නත් වා ඉන්න. භෞතික ශරීරය දරාගෙන ඉන්න අය අධ්‍යාත්මික කායව දරා ඉන්න සියලු දෙනාට මේ බුදුහාමුදුරුවෝයි. ඊළඟ කියනකයි තවසරුව හැමෝම යන්නේ කොතනද? ඊවලට පස්සේ. හැමෝම බලන විස්තාව නිවන කවුද? තවද? අද විස්තර දුක් කිව්වේ. ඔබත් මේ ඉඳලා ඉවරට. ඕනෙද? ඉන්සුලෝ පොත්තර කන්න සංකාරයෙන් අන්න බුදුහාමුදුරුවෝ කියන්නේ දීන්නේ බුදුහාමුදුරුවෝ ප්‍රකාල සංකාරයෙන් නැති බුදුහාමුදුරුවෝ මේ කිව්වොත්නේ ඔය සංසාරේ ආපු ගානට අවුරුදු වෙන කියන්නේ ආත්ම වෙන කියන්නේ නෝ උදාහරණ කිව්වා පොත මනුස්සය කියලා දීපු මෞකිරි ප්‍රමාණය සප්තමහාසාගරේ දක්වා වෙයි ළමෙක් මෞකිරි කොච්චර කොයි රජි වුණු දීකර දායක් කොයි නේ තම ජීවරය ඉන්නදාය දුරුස්සේ අර ජීවදාය ඇති ඉන්නේ වාගේ විතරක් කරගෙන මීටර් 10 කෑන් ගහලා ඉවර කරන්න මොකද එන එක්තර ප්‍රමාණයක් ඉතිරිලා තියෙනවා කොච්චර උපදිනද කියන්නේ හත්මහා සාගර වගේ ලක්ෂණුණක් තව ඉස්සරහට යන්න පුළුවන්. භාවනාවේ ඔය හැම ආත්මෙම ඉදිරි යනවාද කියලා මේ භාවනා කරගන්නේ කියලා. හ්ම්. හොරනවල දෙන්න. මිනිහ නතුවා. ඉස්සේ දුන්න නැතන. පරණ පරාමුවන් දේවල් එකලා. අර ගෑරුන් මේක ඔය කෙනෙක්. අර මිනිසුත් එක්ක ගියා. බොරු කිව්වා. හේනන් කිව්වා. කවුරුමදේම මිනිහුම බින්දේවා මිනිස්සු කෙටේවා මිනිහුන්ට අපරාධ කළා. අම්මල බහතරව හේද කළා. කොයි බුදුහා නැති කරා බිරිඳුර නැති කරා බිරිඳු අම්මලා කමලේ තරහ කරලා ඒක විනාශ කළා ඒ පවුල. කොයි බුදුහා අම්මලා කමලේ විනාශ කළා. හේතුන් හරි වුණ යන කළා. හේතු නැතරම නැති කළා. හේතුව බිහි කළා. ඔය කියන්නේ මේ පොඩි. ඔන්නක දාවරුගේ ඉන්න කාලේ ගන්න දීුණා බිහිම දාන්තු ඉන්නවා. ඔන්න තාපි කරන්නේ දීවිදෝ කියන්නේ නාවි ආසාය ඉවත් කරලා තියෙනවා. මේ පොලිටික කරන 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 එකතු කරගෙන යන්න පිටික විනාන්න යා නොස්තියන දෙවියන් ගද්දොත් තියන මනුස්සයන් ගද්දොත් තියන අම්මා තාත්තා ගද්දොත් තියන අපි අම්මල ඉන්න අපි අද මෙහෙම ඉන්නේ අපි අම්මල රල්ලි වෙන අපි අද මෙහෙම ඉන්නේ දැන් මිනිස්සු කියන කතාවක් තමයි මේ බලන්නේ දෙවියන් බුදුන් අදාළින් ඉන්න අපිටම මේ හැමදේම වෙන්නේ අක්මිත සම්භාරය පිසේ කරපු කාලගන්න වැඩවලට දෙවිය බුදුන් අධාරහින්න මෙහෙම ඉන්නව යන්ත නැත්තන් කොහොම ඉදී අර කරපු කාලකන්න වැඩි ඔක්කොම අරගන්න මේ කරපු තිබ්බන හිතන බලන්න මේ හැමෝම තමන් හිත දන්නවල දනන් කරම අසාර ගන්න කල් කියන්නේ දන්නවද උඹත් දන්න දෙවියොත් දෙවියන්නේ රගුවා යාපි උඹත් දන්න දෙවියොත් දන්න ඕක කරප අසාධාරණ කන්දික විනාන කරු මිනිස්සුද මෙහෙර විහාර කතා බිල දාපුවා මේ රමම්මාල තිරාල දල දාපුවා මිනිසුන් ගේවා කරල බිල දාපුවා ගේවා දිනි දීපුවා මිනිසුන් දිනි දීපුවා කොච්චර මේවා කරගෙන මිනිහලු කාන්ත ගාන්න මෙතන ඉන්නේ ඔයගේ කන්න වෙනව නේද? ඒක අවබෝධ කරගන්න. මේ ධර්මය අවබෝධ කරගන්න. ඔබට ගලවෙන්න තියෙන එකම ක්‍රමය මේ ධර්මය අවබෝධ කරගන්න. ඒ කියන්නේ ධර්මය වහවහ අවබෝධ කරගන්න. ධර්මය වහවහ අවබෝධ කරගන්න. ඉක්මනට මෙතනින් අයින් වෙන්න බලන්න. ඒ අයින් වෙනකල් අර මානව විදේ දිහා ගන්න නැතුව
දැනුදෙන වලට ඉඩ දෙන්නේ නැතුව අවබෝධ ජීවිත ගමන යන අවබෝධ ඒ ආදරේ සමන්දු නැති වෙනවා මේක හරියට අවබෝධ කරගත දවස අව මෙහි කරන්න ගන්නේ වෙලා තියෙන දේවල් තියෙනවා ඒ වෙලා තියෙන දේවල් එක මෙහි කරන්නේ දැන් කිසිම කෙනෙක් හිතන්නේ නැපා මේ මටයි කියන්නේ මේ මටයි කියන්නේ මේ මටයි කියන්නේ ඔබ මේ හිතෙන්න ඕනේ ඇයි ඔබ ඒ වැරදි කරන්නේ ඔය නේද දැන් බුදුහාමුදුරුවෝ ඔබ දැන් මම ලංකාවේ ගිහිල්ලා ධර්මය කතා කරන්නේ මේ අපේ අම්මයි ලොකු අම්මයි පොඩි අම්මයි තුන් දෙනා වගේ දැන් මම අහනවා අන්තිමට මේ මිනිස්සුන්ට වාහනේ වන්නුන අපේ ගෙදර කට්ටිය මේ අම්මලා කුංචි අම්මලා කතුන් කට්ටු අරගෙන යනවා මම බයි කියලා යනවා මයි කොයර ගිහින් තව ආයෙත් වැඩක් මොකක් හරි කරලා දින උදව්වක් කරලා තින්සත් කරලා මම එහෙමම ගෙලින්ම ඒ මම තියෙන සැලට එනවා මම බයි කියලා ඉතින් මාව අරන් යන්නේ මගේ ඇවිල්ලා අර කොල්ලන් අරයි යන ඒකව ධර්මෙන් ලැබි උනා අපේ අම්මලා දිගට මම මේ ධම් දේශනා කරන ධර්මය අහනවා අරදර ලැබි උනා අන්නේ අපේ රුපම ධර්මය ඔක්කොම කතා කරලා නිමිති වැඳලා කියලා ඔක්කොම යනකොට කරන්නේ මේව කරගෙන කියලා මේ ධර්ම වෙන ඔක්කොම කිව්වම පුතේ මං හදෙනවා එවම් පැත්තල කරගෙන ගියා මුස්ලිම් මල් මිනිමම් බලු කිව්වා මං බන්නේ කියලා කිව්වා කිව්වා මියට ලැබි කිව්වා लघु धर्म देशनाथ පුදුමාකාර ප්‍රබෝධයක් කියන එක. ඒ කරන්නේ හැටි. අවබෝධ කරගන්න. අවබෝධ කරගන්න. සාල් මහා මා මේ වත්තම ඉන්නේ තා. උඹ තේන්න පුළුවන්. නෑ නෑ නෝවා. බලන්න. ඔයා ඉන්නේ දෙරිංගන පුදුම වාසනාවන් තියෙන කෙනෙක්. අපි හිතින් ඔයාව දෙන්නගෙන මහන්නේ. ඔයා ගෙදරින් හදන පුදුම වාසනාවන් තියෙන කෙනෙක්. මම ඉදා සිටි. ඒගොල්ලෝ කොහොම හැලියයි. कोई
හැන්දට කවදාවත් පොඩ්ඩේ ලස දෙන්න තියෙන ජීවිතේ කොහොමද කිව්වා පොඩ්ඩේ ඔය දියෝල් ඒ දෙය හැන්දි පොව කන්නේ නැහැ ඔබ දිවස්ත හැරෙන්නත් වෙන්නේ කියන එක ඔබ හිතන්නේ ඔබ දිවස්ත වල අමලේ මම ගත කරපු කාලේ බොහොම मगे मंगल मामा मतलब उत्तर
එහෙනම් ඔබට මොකද ධර්මය හරි දැක්කද? මොකද ධර්මයේ පොදාක් ධර්මවා. අසදී මොනකටද මන්නේ? ධර්මයේ ධර්මෙත් නෑ. පොඩ්ඩක්. උනාද රාත්‍රියට පස් වෙනවා. ඔව් මේ කවුද කියන මොන වගේ තමයි? ඊට පස්සේ කියමු මොකක්ද? මේ මම ගුරුවා අදුතේ මානෙත් කියනවා. මොකද ධර්මයේ ඇත්තද නෑ. මට ඔබට කියන්න තරම් මම ධර්මයේ දන්නේ නෑ. ඔන්නම යන්න මොනවද මොනවද කියන්නේ? හේතුනා හේතු බබුව අපේසන් හේතු ලබාගත්තු ආ සතන දැන් වාස්තේ හේතුනා කරන්නේ හේතු බලයෙන් හත යන්තාව යම් දෙයක් කරද්ද ඒ ආකාරයෙන් ධර්මය දෙනවා. ඔය විදිහට ඒක පොත අපදී මහරහතන් වහන්සේ ධර්ම දෙගෙන ඉති. නමුත් උන්වහන්සේ මහරහත්නේ එනම් ධර්මයේ දැන ගැනීමද මාර්ගඵල ලබා ගැනීමද වැදගත්. එකද ඔබ ධර්මයේ අර ගන්නවා කියන එක තුළ ඉන්නේ සමානෙන් ඉද උදම්ම මම හොදගන්නේ නව මම ධර්මාවල ඉන්න කතර බස ඔබ ධර්මයට කර කරන්නේ නැත්නම් මම ධර්ම කතා කරන්නේ ඔබ කියනවා බලන්න මම මොකක් කියනවාද ඔබ කියනවා වල මෙතනම සිවුරක් කලින් කෙනෙක් කියලා බලපල් කියලා කියනවා ඔබ කොහෙන්ද ඒ ධර්මය ආන්නේ කොහෙන්ද ඒ ධර්මය ආන්නේ නේ ධර්ම කාරණා අහන්න තමයි තාම උත්මින් කරන්නේ නැහැ. මරින් නැති වෙන. මනස නම් මර කරන්නේ නැහැ. මන කරලා ගමු තමයි මන් දවල්. ඔබ මැනේද මම මැනේද දන්නේ නැහැ. මෙහෙ යක. මරින් නැති ඉන්න පුළුවන් නම් කරන්න පුළුවන් නම් මන් දවල්. ඒක නිසා තමයි ඔබ රාමන්නේ. සමේක මලින් ආලා කෙරුවේ. මම කරන්නේ මරින්. ඒ වෙලාවේ මං කියන පොතේ මම වෙන වෙනස් කියලා. නමුත් කවුරුහරි ධර්ම කාරණාවක් ඇහුවොත් මම කවදාවත් කියන්නේ පොඩ්ඩක් කියනවා පස්සේ කියන්න කියලා. කොහොම හරි මම ඒ කාරණා විස්තර කරලා මොකද හේතු? ඒ තාප්පරේක බලොත් එහෙම. සමානව ධර්ම කාරණා වල අවබෝධ කරගත්තම ඌ අරහතරපත් නැන්නේ. පහවාර නැන්නේ මේ සම්ම තීරු දෙන්නේ නැහැ නේද? ඉතින් ඒක කරන්නේ කොහොමද? කොහොම හරි කියලා. මේ වුණා. ඔබ හොඳට මතක තියාගන්න. අද මේ කියමු කාරණා. ඒ තථාගතයන් වහන්සේලාගේ මේ කාරණාවයි කියලා බලපෑම්. උත්තමත්වයට පත් වෙච්ච මේ මහා මොග්ගල්ලාන වහන්සේ ඒ විදිහට බලපෑම්. අපි ඔබ වගේ පොච්චා මිනිස්සු බොහෝ කොහොම වගේනම් දේවි. ඒ නිසා සබ්බාතහා මේ වදෙත් යනවා. ක්ෂමා කරන්න. සිතින් ක්ෂමා කරන්න. අද මම කල්පියක් කළා. සතුටින් ඒ මිනිස්සුක ඉඳලා ළමයිත් එක්ක ඉඳලා කය දෙකක් වැඩ කරනවා. අමාරුද පවුම් 60ක් අතරමඟ ඉඳලා බලනවා. එන්නේ කතාවක් මම මොකක්ද දන්නවද කියලා? මාව මේ ලෝකෙට දාතර කරපු. ඒ මාපිය දෙන්න. මාව මේ දක්වා මෙතනට එන්න වචනෙන් වදින උගන්වපු. ඒ ගුරුවරුන්ට මාව ළඟ ඉඳගෙන දරුවෙක් අපි ආරක්ෂා කරන කෙනෙක් ඉන්නවා. අන්න ඒ උත්සවය. තම කින්ගේ. ඔබලා ඒ කාන්තෙන් නිවන් අවබෝධ කරගෙන ඉන්නවා. ඔබ නිසා අද මම ඉන්නවා. I really appreciate you. මම බස් එකෙන් මහිනකොට හිටින් අර බස් ඩ්‍රයිවර් එක ඉතින්
නිවන් ප්‍රාර්ථනා කරලා ඉන්නේ කවදාරි දවසක උඹට නිවන් අවබෝධ වෙනවා. මතනේ කරපු දවස. හයි. සවුන්ඩ් එකකින් මට බස්සේ ගුත් කරගෙන ඩ්‍රයිවිං ලයිසන් එකකින් ගුත් කරගෙන ඔටිය කරගන්න පුළුවන්. ඔයත් ගිහින් නැහැ. බස්සේ පලක් වුණා උඹට මාසි. මේ බල්ලි කොහොමද කරස් වෙනවා නේද කියන්නේ. එහෙම නෙමෙයි මම. කොනගාව තියෙන සවුන්ඩ් එකේ තමයි. मनुष्य आदर आदर कमलोर आदर कमल कमल आदर कमल बिजली आदर मगे तो अंदर नल्ला
කොච්චර වැඩි වෙනවද සතුටු කරන්නේ අන්නේ ඒ හැරෙන වෙනවා කියන්නේ කටු දෙන්න බලන්න තියෙනවද ඔබට තියෙනවද ඔබට තියෙනවද සමාජෙ විරින්නෑ හෝ ස්වාමි පුරුෂයෙක් ඉදිරියෙන් ඉන්න ගමන කියා දරුවා සමාජෙට ඒ දරුවා ඉදිරියෙන් ලොකු වරදක් නොකර කියලා ඔබට කට දෙන්න බලන්න විදියක් තියෙනවා එනවා අර මේ ටෙස්ට් බෙල්ට් එකේ නෙමෙයි කිව්වේ අන් වෙනයි කරලා නෙමෙයි නරුමේට ගන්න නරුමේට ගන්න එතකොට හරි යථාසේ ඉහළ වෙනවා නැරි ගන්නවා හරි මගේ ස්වාමි පුරුෂයා ටීම් එක කියලා ඉන්නේ ආපිට ගන්න ඌරෝ යපිට අද මම යන කවුරු හරි මොන දෙයක් ඇවිල්ලා කිව්වා මම ආස්ත්‍රේලියාවේ ඉන්න මිනිස්සු දෙන්නේ කරේ නෑ උදාහරණයක් කියන්නේ මම ගන්න බිස්නස් එක කියලා පරි වැඩකට මම ගෑනුනම එකේ ගියා එනේ ගෑනුන මගේ අර මේ බිස්නස් එක කරනවා ඒ නිසා මම ඒ ගෑනුනට පෙන්නන්න ඕන නිසා ඒ බිස්නස් එක තියලා හරි ඒ ඔක්කොම පෙන්නන්න ඕන නිසා මම ගියා ගිහිල්ලාම ගෙදරයිම ගන්නයි නැගෙද්දි කියලා මම හරි වැඩකට ඒකේ ගමන් තමයි මේ අප්පා වෙනවා නෝ මම නියද ගෑනුනට සිහිවෙලා ගියා මේ මම ගෝවි එයා ඒක කවුරු හරි එක දැකලා කියලා දේවා මම ගර්ල් ෆ්‍රෙන්ඩ් එකට ගොඩ ගියා කියලා මේගොල්ලෝ අත්ත මේගොල්ලෝ පොළොවේ අත්ත ගන්න කරනවා නම් පිළිගන්න නැහැ මරි කොහොමද පිළිගන්න බැරි කොහොමද පිළිගන්නේ ඒයි ඒක නම් නැහැ ඒක නම් මම හිතුවේ ඒක ඉන්නවා නේ ගොඩ ගන්නවා ඒක මේ නැකලි නෑ ගොඩ ගන්නවා නෑ ඒ වෙන්නේ කියන්නේ අසාධාරණයක් කරනවා
මේකේ පවුලක් නැති මංගස්ථාන කරලා පවුල විනාශ කරනවා ලබා ගන්න දෙයක් තියෙනවද? කටින්ද කියදලා ගල්ගෙන කියන එක යන්න යන එක සියලු ධර්ම කාරණා මනසේ තියාගෙන මෙනෙහි කරා. ඒ මෙනෙහි කරනකොට පුදුමාකාර ආදරයක් සිත්තර ජනිත වෙයි. එදා ඔබගේ පවුල් ජීවිත බොහෝම ලස්සනයි. ඔබලගේ පවුල් ජීවිත බොහෝම ලස්සන වෙයි කියලයි. ඔබ ධර්ම අවබෝධය ලබන නිසා. ඒ බඳින් යන අයව මම ගන්න යනවා නම් කවුරු කෙනෙක් මම අනිවාර්යෙන්ම ගන්න ඉස්සෙල්ල ධර්මයේ දීපොත් නැත්තම් කෙනා අරකයි නියර කයලි ගමනක් යන්නේ මා පාප කර්ම ගොඩක් කරගෙන ඒක යන කෙනා කපාගතයි කොහෙද ඒ මොකද කියන්නේ මම හදන්න තියෙනවා ඒ මම අදලක පියර යන්නේ මම දන්නවා මෙයා මෙච්චර ධර්ම නැති මම කරු පාප කරන මට කරන් යන්නේ බොහොම මම හරි අතන ඉඳන් ඉති කරන් යන්නේ දැන් මොකද නැත් දාන්න නැත් පුරණ කන්ද දෙන්න නැත්නම් ගන්න ඕනේ. ඒ වගේම හැම දිනම කරා තථාගතයන් වහන්සේ ආරක දරුවෙකි. තම මෛත්‍රී ආගත විහෙරණය කරන කෙනෙකුට. මුණ ආදිත කුජලී. අය කරගෙන පහර දෙන්නේ. පහර දෙන්නේ. ඒක මොකද වෙන්නේ? ඒ වගේම එයා හරියට සත්කාර සම්මාන කළොත්. එයා ඒ ප්‍රාන්තෙම දිවෙලොත්. අර හොම දිනින්දක් කියලාද? නේ මොනවද? කපි. යාළුවෝ මාසි අම්ම වගේ ඊළඟට බබි යාළුවෙක් වගේ හරි සහෝදරයෙක් වගේ ඊළඟට නාසි නාසියක් වගේ සේවය කරනවා තමයි තමයි ඔය හතර දෙනා අනිවා මරණ සත්‍ය ජීවලොත් නවා ඒ වගේ අනන්තේ සංකරි පරිසමාරය වයි කට්ටි ඒකයි ඔබ කරන්න පුළුවන් උත්තරේ තමයි ඔබ ඔබ කරන්න බල උත්තරේ මේ අම්මට තාත්තට මමලාට මගේ අම්මා තාත්තා මේ කරේ ඉන්නේ නේද නරනම කියන්නේ කරවුද මේ පහරන්නේ කරවුද මොකක්ද මේ මොනවද මම කවදරේ බඳින වෙලාවේ අම්මගේ තාත්තා කරන එකද කියලා ගන්න තරම අහුවෙද කියලා කොච්චර පින්වත් කෙනෙක් වෙන්න ඕනද කියලා කියන්නේ ඒ මෙතන ඒක දුන ගියාට පොතර පිනක් තියෙනවා. මගේ අම්මගේ තාත්තගේ මම බඳින කරන්නේ අම්මගේ තාත්තට වෙනසක් මම දැනින්නේ නැහැ. එයා දැනින්නේ හොඳට නෑ කියන්නේ. දෙන්න දෙන්න ලොන්න සලක. ආදරේ. කමංගිය අම්මට තාත්තට. මාතා පිතුන්නම් අදිවචන. අම්මා තාත්තා කියන දෙන්නගෙන වචන ප්‍රකාශ කරන්න පුළුවන් තථාගතයන් වහන්සේට විතරයි. ඒ තරම් ශ්‍රේෂ්ඨ වෙච්ච උත්සමියද උන්නක් කියලා ඉන්නකත් වපුර ගන්නවා වපුර ගන්න තේ කල අම්මට අම්මා තාත්තට අපාලි මෙරිච්ච දෙන්නේ මහා අවාසනාවන්ත ඒකත් නේද පාර වාසනාවන්ත අම්මේ තාත්තා මුලින්ම නේද නැත්නම් එදියා නේද වැඩින් ගියන අපි කොච්චර දුක් වෙනවා ඒක නෙමෙයි අම්මා තාත්තා කරපු කලබල ශාන්තක නැතුව ගියා. මේ රටේ ඉන්නේ හිතන්න අපි හරි ඉඳලා අපි මහා ලොක්කෝ කියලා. අද විදිහට මෙතන මම කතා කරද්දි මට කිව්ව මොකද? මේ රටේ ඉන්නේ ගැන මට කතා කරන්නේ මේ පා අම්මගේ තාත්තටව කල්ක ගන්න බැරි හැත්තම් මේ රටේ ඉන්නේ. ඔහුද නේද? ඔකේ තාපය අතර තියෙන්නේ. සමන්ද බින්දල් තියෙන එක රහතන් වහන්සේට දන් දෙන්න මේක බුදුහාමුදුරන්ට දන් දෙන්න ඕන. නැත්නම් සංඝයා වහන්සේට දන් නැත්නම් අම්මගේ තාත්තට අම්මල තාත්තල හවලෙලන්න පුළුවන් වන්ද මේක ඉන්නේ අම්ම තාත්තේ සොත්තර ඇතද අර ගෙදර ඉන්න එක දුක්ඛ වෙන හැරි අම්මල තාත්තල හලකන පොඩි සිනත් කරගන්න
අකාලයන් වහන්සේ දේවකට බුදුම අයින් අම්මලා ඔබට අම්මලා නතර වලද ගන්න බැරි වෙනවා කියලා කියන ඔබ මහා අවසනවන්තයි. ඔබ මහා කාලකන් නිකරුයි. ඔබ වෙනද හිතා ගන්න බැහැ. මත්තලයක් කියන්නේ මම මට තාත්තා අම්මලා තමයි මහා බාරක දෙන්නේ. එයි පංචානන්දාරේ පාප කර්ම වල මුල් කියලා ගත්තේ ඔය. බුදුහාමුදුර රාතන් වහන්සේ, සංඝයා වහන්සේ, අම්මලා තාත්තා මරි වෙලා හරි මරුවොත් මොකද? ආයි ගොඩේ මතුවේ. නැවෝ ගොඩේ ලක් නැත්නම් අලුත් විස්තරයක් හදමුල. ඒකද කියන්නේ. මොකද ලගා හැරියොත් අතරලා දැම්මොත්. අපිටම එක භාර්යාවකට රෝහල්පුරුස ඇකියා තෝ අම්මා බලන්නත් මරුවොත් ඔගියොත් එනවා මම බලන්නේ. ඒ පොඩි පාප කරන්න නැතුව කරන්නේ. ඒ කරගන්න පාප කරන එක ආත්ම ගානක් තිස්සේ අර දරුවා ඒ කියන මිනිහට අම්ම තාත්තා යාදරේ ලැබෙන්නේ බල්ල බලන්න වගේ ඉපදිනා බල්ල බලන්න වගේ මැරෙන්නේ නැහැ. අද ඔබට කොච්චර ආදරේ ගන්නේ. මට කොච්චර ආදරේ. තාම මට අපේ අම්මේ තාත්තේ නම කියනවා ඉන්නවා. අපේ ඉඳලා තුන්දෙනා. අද අම්මයි තාත්තයි කරම අපි ගිහිල්ලා කතා කරගන්නවා. අය කවුරු 32 ගන්න දුරද වෙනවද? අපි තාම හදන්නේ. මට අවුරුදු 60ක් වෙනකොට අපේ අම්මන අවුරුදු 90ක් විතර වෙලා තියෙන්නේ. එනි අම්මනේ. මම දරුවා. ඒත් මට පුළුවන්කම තියෙනවා මං එදිරි හිනේ තමයි අනිත් වාරේ අම්මට කතා දෙන්න වෙන්නේ කිව්වොත්. අම්මයි තාත්තයි. කොහොමද කරලා ඒක අපි ඉන්නේ නේ. ඒක නැති කරලා යන නිසා ආයෙක නැති කරන්න අපේපා. මමගේ අම්මගේ කාරණේ ගුණ කියලා මේ අම්මයි තාත්තට කලකන්න මේ දත්තට ඔක යොමු කරනකොට කොච්චර පිනක් මම කරගන්නවා. ඒ වගේම තමයි ඔබ කවදද උත්සාහ කළාද? කරනවා නම් ඉදිරියට කරන්න හිතා දෙන්න ඕන. තව කෙනෙක්ගේ අම්මගේ තාත්තගෙන දරුවෙක් වෙන්න කරන්නේ. ඔබ කරගන්නේ මහා පාප කරන්නේ ඒ කාන්තේ මොකක්ද වෙනවා. ඒක කරන්නේ පාපවත්. අම්මා තාත්තා කියන්නේ මහා පුදුම දෙයක්. මේ ලෝකේ වැඩිපුරම ඔබට ආදරේ කවුද? මිනිහා. ගුරු කතා. මිනිහා ආදරේ නැහැ ඔබට අම්මා තාත්තා. ගෑණියා ආදරේ නැහැ ඔබට අම්මා තාත්තා. නැරිලාගේ ළඟට එන්න කවුද? අම්මා තාත්තා. බන්දල ඔබ කට්ට දිගනල්ලා බන්දනේට දාන්නේ ඒ අම්මා ඔය තාත්තා වලට. මාතා පිටුම් නම් අදි වචන. අම්මා තාත්තා කියන්නේ මේ ලෝකෙ ඉස්සේ තමයි. ඒක නිසා තින් වපුරයි. අම්මා තාත්තාගේ බලක පුළුවන් තරම්. පුළුවන් තරම් බලක. අද තව අම්මගොල්ල මුළු ධනේ නම්මට යවුවත් මටම. ඒ නිසා වත්තරන් යහලා වල හත දෙනවා නම් මං කියන්නේ. ඒ මං හින්දා මේක විමත් දාගන්නේ. මට මාව මේ දක්වා ලොකු කරන්නේ. ඔබේ මානසික වෙන්නේ ඔබ ඉතර බලන ඔබ අම්මට තාත්තට ද්‍රෝහි වෙන වෙලාවදී ඔබ හිතලා බැලුවද ද්‍රෝහි වුණා නේද හිතලා බැලුවද අනේ මගේ අම්මයි තාත්තයි මම ඉබ්බිච්ච තවද ඉඳලා මාව මේ දක්වා පෝෂණය කරන්නේ මගේ තාත්තා කොච්චර දුක් විඳින්නද කොච්චර දාඩිය වගුරන්නේ කොච්චර මහන්සි වෙන්නේ මගේ අම්මා මාව බඩේ ඉන්නගෙන කොච්චර දුකක් විඳින්නද මාව එළියට ගන්න එළියට ගන්න වෙනවා කොච්චර දුක් විඳින්නද එහෙම කරන්න යන්න මාව බඩ ගන්න කවදාවත් අම්මාව බඩේ ඉන්න දෙන්නේ නැද්ද ඉතින් දරුවා අනනමද අම්මා බඩ කරවද නෑ දරුවාට කන්න දෙන්නේ අම්මා බඩ කියන්නේ ආ මාතෘත්වය කියන්නේ ඒකද පිතෘත්වය කියන්නේ ඒකද දැන් බලගෙන ඉන්න මිනිහ ළඟ තෝරන කරන්නේ නෑ තෝරන්නේ නෑ ඔය තමයි මං නෝ ඔබ බලගෙන ඉන්නේ අම්මා කවදාවත් කරවද ඔබ ලොකු ප්‍රශ්නයක් කවිතාවක් ඉන්නේදී අම්මට කන්න බොරුවද අපේ මිට සෙනෙහසක් තියෙනවා ඒ මාතෘත්වයේ සෙනෙහස තියෙනවා ඔබ මාතෘත්වයට පත්වෙන්නවා ඒක දැනෙන්නේ මම ඒකයි කියන්නේ තම වේගම එකෙන්ද එනකොට තමයි ඒක දැනෙන්න පටන් ගන්න එතකොට ඔබ කල්දියා වැඩි වෙන්න පුළුවන් අජාගතවත් කිවන්ද වෙච්ච දෙයක් නෙවෙයි. දැන් ධර්මයේ තුලින් එතන තියෙන්නේ. අදම පිහිටුත්තර එන්නේ නැතුවම පිහිටුත්තර අවබෝධයි මාත්‍රොත්තර එන්නකොට මාත්‍රොත්තර වෙන අවබෝධයි. ඒ ධර්මයේ තුල. ඔබ අපිට තියෙන්නේ.
අත පහළ වුණා නේද? අද තමයි. අද රෑම පටන් ගන්න. අම්මට තාත්තට මෛත්‍රී කියන පටන් ගන්න අනේ අම්මේ තාත්තේ ලගදී මොනවා හරි වරදක් සිද්ධ වුණා නේද? මට කෝටි වාරයක් සමා වෙන්න. කීයේ මෛත්‍රී කරන පටන් ගන්න. ඒ කල්ලි වෙන හිතම කතා කරන්නේ අම්මට තාත්තට කතා කරන්නේ නැත්නම් මම මේක ඔබට නෙමෙයි දිරු දෙනවා. ඒක මේවා ආයෙ ඉන්න එකක්. ඔබලමට ඕම හක්දුරුවත් ඇවිල්ලා පුළුවන් මම හොඳන්නේ. ඔබ ගෝලෙ පොරොන්දේනන් කිසිම දවසක තමන්ගේ භාර්යාවගෙන් අම්මව තාත්තව වෙන් කරන්න එපා. අද මම කවදාවත් අහන්න බඳගන්න මම කියන්නේ ඔබගේ අම්මයි තාත්තයි එක මම ප්‍රශ්නයක් ඇති කරගත්තොත් කවදාවත් තාත්තට මගේ පැත්ත ගන්න එපා. සාගන්න ඕනේ කාගේ පැත්තද? අම්මගේ තාත්තගේ පැත්ත. මොකද ඔයාට මරුවල් ගෑ කෝටි ගන්නක් හොයාගන්න පුළුවන්. නමුත් අම්මා තාත්තව කවදාවත් කරන්න බෑ. දෙන්නයි මේ ලෝකේ නේද නැතුමන වගේ නෑ මොකද? महापापया महाकंड මම මාර්ගයකට ඔය හපියකට මම ගේනවා 10000 මෙහාට ගෑම එන ළම අම්මට දෙනවා මම එක බිස්කට් එකක් ආච්චිමල දීලා නේ අම්මට කියනවා ඔයාගේ අම්මා වැඩි පිං කියන ඔයා මම මගේ ආච්චි අම්මා මේ හරි අම්මා කලක තුන්වන් තරම් කරගන්න කැමති ඉලාදියට කන්නේ මේ ඉති හරි ඉල්ල දෙන යාම නාවන්න කවන්න කොට හැම දෙයක්ම කරා आराधना පාර්ථනා කරනවා උතුම් ඉවන් සාන්තියක් සාක්ෂාත් වේවා කියලා සාදු කියලා පිරුම් දෙන්නේ.
ආකාශත්තාච බුම්මත්තා දේවා නාග මහිද්දීකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා සිරන් රක්ඛන්තු ලෝක සාසනං ආකාශත්තාච බුම්මත්තා දේවා නාග මහිද්දීකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා සිරන් රක්ඛන්තු දේශනං ආකාශත්තාච බුම්මත්තා දේවා නාග මහිද්දීකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා සිරන් රක්ඛන්තු මම් පරන්ති. ඒ වගේම තම තමන්ලා මේ ධම්මාන්තර ගතනම් තිබුණා වූ සියලුම යාපීත මිත්‍රාදී තමන්ගේ අම්ම තාත්තා වෙන්න පුළුවන් ඒ දීර්ම ඥාතික මිත්‍රාදීන්ද මේ තින් අනුමෝදන් කරන්න මේ තින් අනුමෝදන් හතරවන්වා වූ ඒ දීර්ම ඥාතියෝ යම්කිසි අභාවයේ ස්ථානයේ තියෙනවන මේ තින් අනුමෝදන් වෙලා ඒ අසමිදිල සුගති ගාමි වෙලා ඕන් ප්‍රාර්ථනා කරන්නා වූ ඉතිමු දෙන තනගෙට මේ තින් හේතු වේවා වාසනා වේවා කියලා සාදු කියලා තින් අනුමෝදන් කරන්න. ඉදම්මේ ඥාතීනං හෝති සුගිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතීනං හෝති සුගිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතීනං හෝති සුගිතා හොන්තු ඥාතයෝ. ඒ වගේම තම තමන් ඉදිරි කරගත්තා වූ ස්ථීර මුසල් බන්නල් කරණය වල මුහුණේ තමන් ප්‍රාර්ථනා කරනවා වූ අමෘතමා නිර්වාණ සාන්තිය සාක්ෂාත් වේවා කියලා සාදු කියනවා.